there are two types of people in this world, the 1% and the 99%. ඒ කියන්නේ මේ ලෝකේ මිනිස්සු දෙවර්ගයක් ඉන්නවා. 101 සහ 99. This 1% is the most successful people in the world. මේ 101 තමයි ලෝකේ සක්සස්ම පුද්ගලයන් ලෙස හඳුන්වන්නේ. ඒගොල්ලන්ට තියෙන හොඳම business සහ හොඳම investment සහ the most importantly the freedom to travel all over in the world or in their country. මේගොල්ලන්ට කැමති ඕනම වෙලාවක ට්‍රිප් එකක් යන්න පුළුවන්. ඕනම තැනකට ගිහලා බුෆේ එකක් කන්න පුළුවන්. කැමති කෑමක් වේරක් කන්න පුළුවන්. ඕන තැනකට යන්න පුළුවන්. කැමති දේ කරන්න පුළුවන්. කැමති வாகනයක් ගන්න පුළුවන්. ඕනම විදියට වියදම් කරන්න පුළුවන්. Most importantly they get a chance to live the way they want. ඒගොල්ලන්ට කැමති විදියට ජීවිතය ගත කරන්න පුළුවන්. හැබැයි ඩිසිප්ලින් එකක් එක්ක. ඒකට මේ 99%, this 99% ඒගොල්ලන් ගැන බලමු. This 99% මේ 99% තමයි සමහරට හොඳ ඩිග්‍රී එකක් අරගෙන ෆුල් ටයිම් ජොබ් එකක් කරනවා. paycheck to paycheck ඒ කියන්නේ monthly salary එක අරගෙන ඒකට විතරක්ම ඒ රාමුවෙම කොටු වෙලා ජීවත් වෙන පුද්ගලයන් ලෙස හඳුන්වන්න පුළුවන්. ඒතර මේ පුද්ගලයන්ට ඊටමත් අඩු ඉතරින් තමයි තියෙන්නේ. සහ ඉන්වෙස්ට්මන්ට් ගත්තොත් ඉන්වෙස්ට්මන්ට් ඇත්තෙම නැහැ. එදා වේල ටුවර්ස් කියලා හඳුන්වනවා. එදාට පඩිය ගත්ත විදන් කරා ඊළඟ මාසෙට ගියා. මේ වීඩියෝ එක බලන ඔබ සමහරට 99% එකට අයත් පුද්ගලෙක් වෙන්න ඇති. එහෙමනම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඔය 1% වලට අයිති වෙනවා නම් එහෙනම් පල්ලෙන් ඒත් කමෙන්ට් කරන්න. අපි බලමු කී දෙනෙක් 99% ඉන්නවද? කී දෙනෙක් 1% ඉන්නවද? හැබැයි ගැටලුවක් කරගන්න එපා. අපි දිනු වෙන හැටි තමයි මේ වීඩියෝ කතා කරන්නේ. සමහරට ඔයගොල්ලෝ 99% වලට අයිති කාණ්ඩයක් ඉන්නවනම් අපි 1% වලට වෙන්නේ කොහොමද? ඒ 1% කාණ්ඩයට අයිති වෙන්නේ කොහොමද? අපි බලමු. ඔයගොල්ලෝ දකින්න ඇති 1% කියන කාණ්ඩයට අයිති වෙන පුද්ගලයන් Instagram වල Facebook page වල එහෙම නැත්නම් සමහර channels වල ඒගොල්ලෝ පෙන්වුම් කරනවා ඒගොල්ලෝගේ වත්කම් ප්‍රමාණය යන වාහන අදින ඔල්ලෝසුව සහ යන ගමන බිමන right ඒගොල්ලෝ ජීවත් වෙන mansions ඒගොල්ලෝගේ private islands තියෙනවා හැම දෙයක්ම ඒගොල්ලෝ පෙන්වුම් කරනවා. ඔයගොල්ලෝ දැකලා ඇති මේවා සමහරට. ඒතර ඔබට කෝටිපතියෙක් වෙන්න පුළුවන්ද? ඒ ආන්සර් එක තියෙන ඔබ අතේ. ඒ ආන්සර් එක තමයි ඔව්. Yes, you can become a millionaire. හැබැයි මේ කෝටිපතියෙක් වෙන යන ගමනේ ඊටම දුෂ්කර ගමනක් වෙන්න පුළුවන්. ගොඩක් සැක්‍රිෆයිස් කරන්න වෙනවා. සමහර දේවල් අපිට අතහරින්න වෙනවා. එතකොට නිදහස කියන දේ සහ ඔයගොල්ලන්ගේ යාළුවොත් එක්ක වෙලා නාස්ති කරන ඒවා, gossip කතා කරන ඒවා, අනේ වගේ දේවල් නතර කරන්න වෙනවා. ඒ බඳ නැත්තම් අඩු කරන්න වෙනවා. So it will be a very lonely road for you to achieve your targets, but you have to make sure that you achieve your targets. It can be daily planning, weekly planning, monthly planning වෙන්න පුළුවන්, yearly planning, 5-year plan එකක් කරන් ඒ plan එකට අනිවාර්යයෙන්ම වැඩ කරන්න ඕනේ. So the plan should be to achieve financial freedom and to be the 1%. And at the end of the road, right, ඔයගොල්ලෝ මේ යන ගමනේ අන්තිමට අපි achieve කරන්නේ financial freedom එක. ඔයගොල්ලන්ට කැමති තැනකට යන්න, කැමති රටකට travel කරන්න, කැමති කෑමක් කන්න, ඕනම කෙනෙක් හම්බෙන්න, ඕනම තැනකට shopping කරන්න, financial freedom එක ඔයගොල්ලෝ ලැබෙනවා. මේ කරන්නේ කොහොමද? ඉතින් මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. මේ සීල රහස් මේ වීඩියෝ එකෙන් මම හෙලි කරන්න තමයි හදන්නේ. Lesson 1 money misconceptions. ඒව නැත්නම් මුදල් පිළිබඳව තිබෙන වැරදි වැටහීම්. ඉතින් මේ මුදල් පිළිබඳව තිබෙන වැරදි වැටහීම් මොනවද කියලා බලමු. So do not trade your time for money. ඒ කියන්නේ ඔබේ තියෙන වටිනා කාලය සල්ලි වලට යටත් වෙන්න අවශ්‍යම නැහැ. අපි සමහර ජොබ් එකක් කරනවා නම් A level කරලා ජොබ් එකක් කරන්න තමයි මම නම් ඔයගොල්ලන්ට කියන්නේ. ඊට පස්සේ ඒකෙන් ලැබෙන එක්ස්පීරියන්ස් එක ඔබේ ආයෝජන ක්‍රියාවලියට යොදවා ගන්න එක හොඳයි. හරි අපි හොඳ අධ්‍යාපන සුදුසුකම් ලබාගෙන right අපි ජොබ් එකක් කරගෙන අපි හිතමු යම්කිසි අවස්ථාවක අපි ලක්ෂයක විතර පඩියක් කරාම පවුලේ දේවල් ටික ඔක්කොම වියදම් කරලා පවුලේ දේවල් වලට වියදම් කරන කාර් ලීස් ගෙවලා ගෙවල් ලෝන්ස් ගෙවලා එහෙමනේ ජීවිත රටාව ගෙනියන්නේ සාමාන්‍ය පුද්ගලයා 99% කරන්නේ එහෙමනේ. ඒතර අපි හිතමු මේ පුද්ගලයා 25000 ඉතුරු කරා කියලා මාසෙකට. ඒතර අපි සාමාන්‍ය ටාගට් එකක් තියාගෙන අඩු ගන්න දැන් 1 මිලියන් කියන ලංකාවේ සල්ලි කියන්නේ පොඩි මුදලක්. රුපියල් ලක්ෂ 10ක් කියන්නේ පොඩි මුදලක්. අපි ලක්ෂ 100ක් එහෙම නැත්නම් 10 මිලියන් ටාගට් එකටවත් අඩු ගන්න යනවනම් right 10 මිලියන් හම්බ කරන්න මේ පුද්ගලයාට කොච්චර කාලයක් යනවද කියලා බලමු. අපි හිතමු 25000 මාසෙකට ඉතුරු කරනවා. එතකොට මාස 12කට එහෙම නැත්නම් අවුරුද්දකට කොච්චර ප්‍රමාණයක් ඉතුරු කරනවද? එයා ලක්ෂ 3ක් තමයි ඉතුරු වෙන්නේ අවුරුද්දටම. එතකොට මෙයාට 10 මිලියන් ටාගට් එකට යන්න අපි බලමු කොච්චර කාලයක් යනවද කියලා. එතකොට 10 මිලියන් ටාගට් එකට යන්න අපි කියමු ලක්ෂ 3ක් අවුරුද්දට නම් අවුරුදු 33ක් යනවා.
right අවුරුදු 33ක් යනවා 10 මිලියන් කියන ටාගට් එකක් යන. ඉතින් මේ පුද්ගලයා අවුරුදු 20 පටන් ගත්තා නම් අවුරුදු 53 වෙනකන් වැඩ කළා කඹරලා 10 මිලියන් හම්බ කරන්න යනවා අවුරුදු 33ක්. ඉතින් ඒක තමයි මම කියන්නේ. ඉතින් මේ ජොබ් එකකින් විතරක්ම යැපෙන්න එපා. මම කියන ඔයගොල්ලෝ හොඳට A level කරලා හොඳ ජොබ් එකක් හොයාගෙන ඊට පස්සේ ඒ ජොබ් එකකින් එන සල්ලි බිස්නස් එකට ආයෝජනය කරන්න බලන්න. එතකොට අපේ ගේම් එක හොඳට ප්ලේ කරන්න පුළුවන්. ඒ වගේ ආයෝජන ක්‍රියාමාර්ග ගොඩක් තියෙනවා. ගොඩක් අය හිතන්නේ ජොබ් එකකින් විතරක්ම කෝටිපතියෙක් හෝ මිලියනපතියෙක් හෝ ෆ්‍රයිඩ් එහෙම නැත්නම් ෆයිනෑන්ෂල් ෆ්‍රීඩම් එක ළඟා කරගන්න පුළුවන් එකම අවස්ථාව මේක කියලා ඒගොල්ලෝ හඳුන්වනවා. ඉතින් ඒක වැරද්දක් කියලා කියන්නත් බෑ. මොකද නෝමල් සොසයිටි එකකින් පාසලේ සහ අනිත් දේවල් වලින් සොසයිටියෙන් කියලා දීලා තියෙන්නේ මේක විතරයි. ඒ නිසා හැමෝම යන්නේ මේ මාර්ගෙ විතරයි. මේ වීඩියෝ එක බලන ඔබට මම කියන්න කැමති මිත්‍රවරුනි මං ගැන වැරදි විදිහට හිතන්න එපා. How to be a millionaire. Lesson number 2. So what is lesson number 2? Start your own business. ඔබගේම ව්‍යාපාරයක් පටන් ගන්න. සමහර අය හිතයි තරුණ වෙලා කොහොමද ව්‍යාපාරයක් පටන් ගන්න කියලා. රුපියල් 1000කින් උනත් ව්‍යාපාරයක් පටන් ගන්න පුළුවන්. ඒ නිසා අදිෂ්ඨානය තමයි අවශ්‍ය වෙන්නේ. මුලින්ම බලන්න මාර්ක් සකර්බර්ග් කියන Facebook හොයාගත්ත නිර්මාතෘවරයා අඩුම වයසේ පටන්ගෙන he became one of the youngest billionaires in the world. So how are you going to create this system? මුලින්ම මේ සිස්ටම් එක හදන්නේ කොහොමද? So lesson 2 was starting a business and solving a problem to satisfy the market. මෙහෙම කිව්වොත් ඒ කියන්නේ මාකට් එකේ තියෙන ප්‍රශ්නයක් හඳුනාගෙන ඒකට සොලියුෂන් එකක් දෙන්න පුළුවන් නම් ඒ බිස්නස් එක සාර්ථක වෙන්න පුළුවන් probability එක 90%ට වඩා වැඩි කියලා තමයි statistics වලින් පෙන්වුම් කරන්නේ. Lesson 3. So lesson 3 is reinvesting in your business. ඒ කියන්නේ ඔබට ලැබෙන මුදල් නැවත ව්‍යාපාරයේ ආයෝජනය කිරීම තමයි lesson 3 එකෙන් හඳුන්වන්නේ. අපි බලමු Amazon එකේ success story එක. Jeff Bezosගේ success story එක ගැන ඔයගොල්ලෝ අහලා ඇති. Amazon කොහොමද දියුණු වුණේ කියලා. Let's look at the successful business Amazon. 147,000 employees ලා වැඩ කරනවා Amazon එකට. හැබැයි ඒක පටන් ගත්තේ එහෙම නෙමෙයි. Jeff Bezos පටන් ගත්තේ ඉතාමත් පොඩි විදියට. හැබැයි එයා දැනගත්තා මේක තනියෙන්ම එයාට කරන්න පුළුවන් දෙයක් නෙමෙයි කියලා. ඒ කියන්නේ එයාට සිද්ධ වුණා හොඳ පඩි ගෙවලා හොඳ කට්ටිය එයාට එම්ප්ලොයි කරගන්න. ඔගේ බිස්නස් එක ඉතාමත් ඉක්මනට ග්‍රෝ කරගන්න අවශ්‍ය නම් ඉක්මනට සල්ලි හම්බ කරගන්න අවශ්‍ය නම් මේක අපි කරන්න ඕනේ. බිස්නස් එකේ එන ප්‍රොෆිට් එක බිස්නස් එකට රීඉන්වෙස්ට් කරන්න ඕනේ ප්‍රතිශතයක් විදියට. අපි බැලුවොත් ජෙෆ් බේසන් කියන පුද්ගලයා CEO විදියට කොහොමද දැන් කටයුතු කරන්නේ. ඉතින් දැන් ජෙෆ් බේසන් නැතුව ඔටෝමැටිකලි Amazon එක දුවනවා. ඒ විදියට සිස්ටම් එකක් හදා ගන්න ඕනේ බිස්නස් එකේ. මේ ක්‍රමයෙන් අලුත් අයිඩියාස් බිස්නස් එකට ඔයාට ගේන්න පුළුවන්. එතකොට හොඳ ටීම් එකක් දාලා බිස්නස් එක ඩේ ටු ඩේ ඔපරේෂන්ස් දුවා ගන්න හොඳ ක්‍රමවේදයක් හදා ගන්න ඕනේ. ඒ තමයි lesson 3 කියන්නේ. lesson 3 කියන්නේ reinvesting in your business is necessary in order to grow and see success. ඒ කියන්නේ business එකේ නැවත ආයෝජනය කිරීමේ අපිට අලුත් employeesලා හොඳ skillful employees වැඩි පඩියක් දීලා හරි employ කරගෙන වැඩ කටයුතු සාර්ථක කරගන්න සිද්ධ වෙනවා. lesson 4 is buy assets not liabilities. ඒ කියන්නේ වත්කම් මිලදී ගන්න. liabilities මිලදී ගන්න එපා. liabilities ඒ කියන්නේ වගකීම් වලින් ඔයගලන්ට සල්ලි ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ වගකීම් කියන්නේ අපිට show off කරන්න අලුත් වාහනයක් ගන්නවා. ඒකට අපි lease payment එක ගෙව යනවා. ඒක මේක වගකීමක්. හැම වෙලාවෙම අපි ගෙවන්න ඕනේ. අපි ඒකෙන් අපි ඒ වත්කමින් මුදල් ඉපෙන්නේ නැහනේ. ඒකට අපිට ඒ වත්කමින් අපිට සල්ලි ලැබෙන්නේ නැහැ. ඒක තමයි වගකීම් කියලා අපි හඳුන්වන්නේ. එතකොට වත්කම් කියන්නේ අපි යම්කිසි ඇසෙට් එකක් මිලදීගෙන ඒකෙන් ඉන්කම් එකක් ලැබෙනවා නම් ඒවා අපි වත්කම් ලෙස හඳුන්වනවා. එතකොට රියල් එස්ටේට්, ස්ටොක් මාකට්, gold investment, cryptocurrency, apartments ඒ ඔක්කොම අපි හඳුන්වන්නේ වත්කම් විදියට. ඒ කියන්නේ අපිට property එකක් හම්බුනාම අපි ඒකට rent income එකක් ලබා ගන්නවා. rent income එක ලබාගෙන අපිට නැවතත් ඒ property එකේ තියෙන liability එක ගෙවාගෙන යන්න පුළුවන් අවස්ථාවක් ලැබෙනවා. So lesson 5 is taking action. ඒ කියන්නේ යම්කිසි ක්‍රියාමාර්ගයක් ගන්න ඕනේ. අපි සමහරවිට පොත් කියවන නැති මේ වීඩියෝ එක බලන නැති ඒත් අපි ඇක්ෂන් එකක් ගන්නේ නැහැ. ඇක්ෂන් එකක් ගත්තොත් තමයි අපි අඩුම ගානේ පියවරක් එළියට තියන්නේ. පියවරක් ඉදිරියට තබන්නේ. මේ පියවරක් හරි ඉදිරියට තියවන්න නැතුව ඉන්න ලෙවල් එකේම අපි හැමදාම ඉන්නවා නම් ඒක ගැටලුවක් වෙනවා. ඉතින් ගොඩක් අය කියන දෙයක් තමයි මේ ව්‍යාපාරයක් පටන් ගන්න ගියාම ප්‍රශ්න ගොඩක් තියෙනවා. මම එක ගන්නවා. යම්කිසි සුළු ප්‍රශ්න තියෙනවා. අපි මේ ප්‍රශ්න ඉස්සෙල්ලා ලියාගෙන ඒ හැම ප්‍රශ්නයකටම උත්තරයක් හොයාගෙන යන්න ඕනේ. නැත්නම් අපි භාගයක් දුර ගිහිල්ලා නතර වෙනවා. ඉතින් අපි මේ ලයිෆ් එකේ
අවුරුදු 50 ගානක් 60 ගානක් 70ක් ගිහිල්ලා පාපසට හැරිලා බලනකොට අපිට කරන්න දේවල් ගොඩක් දේවල් තියෙන්නේ නැති. ඒ නිසා මම ඔයගොල්ලන්ට අවුරුදු 18ත් අවුරුදු 25ත් 30ත් 40ක් ඉන්න කට්ටිය ඉන්නවනම් දැම්ම වැඩේ පටන් ගන්න. නැත්තම් අපිට අපරාධය අපේ වයස නිකන් යනවා. ඔයගොල්ලන්ගේ වයස නිකම්ම ගත වෙවි යනවා. ඒ නිසා අලුත් දේවල් පටන් ගන්න දැම්මම. right? ඔයගොල්ලන්ට we have to get new opportunities, find new opportunities to make money, and we have taught many areas on how to make a lot of money. If you want what most people don't have, you must do most people won't do. මොකක්ද දෙකින් කියන්නේ? ඒ කියන්නේ ඔබට අවශ්‍ය ගොඩක් කට්ටිය ගාව නැති දේවල් නම්, right? luxury vehicles, luxury houses, ඒ වගේ දේවල් නම් ගොඩක් කට්ටිය ගාව මේක නැහනේ. එතකොට ඔබ කල යුත්තේ අනිත් අය නොකරන දේවල්. ඒ කියන්නේ බහුතරයක් 99% කරන්නේ නැති දේවල් ඔයගොල්ලෝ කරන්න ඕනේ. දැක්කත් 99% දැක්කොත් උදේ ඔෆිස් එකට යනවා, පොඩි ජොබ් එකක් කරනවා, ගෙදර එනවා. තියෙන දේවල් කාලා බීලා ජීවිතය ගත කර යනවා. එදා වෙල ටුවර්ස් කියලා තමයි මම මේක හඳුන්වන්නේ. ඉතුරු කිරීමක් නැහැ, ආයෝජනයක් නැහැ. ඒතකොට එවැනි දේවල් වලට අමතරව ඕගොල්ලෝ අලුත් විදිහට හිතන්න ඕනේ. ආදායම් මාර්ග 10ක්, පැසිව් ඉන්කම් ආදායම් මාර්ග 10ක් හදාගන්නේ කොහොමද කියලා අඩුම ගානේ ඕගොල්ලෝ නෝට් ඩවුන් කරලා දෙකක් තුනක් එකින් එක ක්‍රියාත්මක කරන නංවන්න පටන් ගන්න. So if you say you must do, most people won't do. ඔබ කරන්නේ නැති දේවල් මොනවද? right? What do you not doing? ඒ කියන්නේ ඔබ දැන් මේ වෙලාවේ කරන්නේ නැති දේවල් මොනවද? right? ඒ කියන්නේ ඔයගොල්ලෝ කරන්නේ නැති දේ තමයි අලුත් ආදායම් මාර්ග හදන එක. So create a system makes money while you sleep. ඔයගොල්ලෝ නිදාගෙන ඉන්නකොට automatically බැංකු ගිණුමට සල්ලි එන ක්‍රමවේදයක් හදාගන්න. ඉතින් කොහොමද මේක අපි හදාගන්නේ? So you must create a product or service which has a high demand and which is scalable. ඒ product එකට හෝ service එකට හොඳ demand එකක් තියෙන්න ඕනේ. ඒ demand එකත් එක්ක ඒක ප්‍රසාරණය කරගන්න පුළුවන් ව්‍යාපාරයක් සිද්ධ වෙන්න ඕනේ. So having a business which runs 24/7. ඉතින් ඔබ 24/7 ව්‍යාපාරයක් පටන් ගන්න තියෙනවා නම් අනිවාර්යෙන් එතන ඉන්නම අවශ්‍ය නැහැ. right? අපිට සම්පූර්ණයෙන්ම එතන ඉන්නම අවශ්‍ය නැති ව්‍යාපාර ගොඩක් තියෙනවා. ඉතින් automatically සල්ලි හම්බන ව්‍යාපාර. So you must find a business that solves a problem. Take an example as Airbnb. So anybody can rent out a bedroom and earn income out of it. ඕන මෙකෙනෙක්ට bedroom එකක් rent out කරලා earning එකක් ලබා ගන්න පුළුවන් ක්‍රමවේදයක් ඒගොල්ලෝ නිෂ්පාදනය කරා. මේකෙන් සිද්ධ වුණේ මොකද්ද? ගොඩක් සල්ලි නැති පුද්ගලයන්ට උනත් travel කරන්න අවස්ථාවක් ලබා දුන්නා. එතකොට ඒගොල්ලන්ට automatically ගිහිල්ලා Airbnb site එකට login වෙලා ඒගොල්ලන්ට අවශ්‍ය විදිහට අඩුම cost එකකින් ඒගොල්ලන්ට travel කරන්න පුළුවන් කාමරයක් හෝ hotel එකක් හොයාගන්න, ගයක් හොයාගන්න අවස්ථාවක් ලැබෙනවා. ඒකත් ව්‍යාපාරයක්. ඒගොල්ලන්ට Airbnb වෙන්න අවශ්‍ය නැහැ. ඒක උදාහරණයක් විදිහට තමයි මම කතා කරේ. තව ගොඩාක් ව්‍යාපාර ගොඩාක් ඔයගොල්ලන්ට තියෙනවා. ඔයගොල්ලන්ගේ අදහස් ක්‍රියාත්මක නැංගුවොත් ඒව හොයාගන්න යන්න පුළුවන්. හැබැයි ඒව කරන්න ඉස්සලා අනිවාර්යෙන් SWOT analysis එකක් කරලා ගේම ගහන එක තමයි වැදගත් වෙන්නේ. අපි පරණ වීඩියෝස් බලන්න සහ අපි ට්‍රේනින් ප්‍රෝග්‍රෑම්ස් වලින් මෙඩක් අපි මේ ගැන කතා කරනවා. ඉතින් මම ස්ක්‍රීන් එකේ ෂෙයා කරලා තියෙනවා පොත් 4ක්. ඒ පොත් 4 පුළුවන් නම් ඒ පිළිවෙලටම කියවන්න පුළුවන් නම් ඕන තවත් දැනුම හා අවබෝධය එකතු කරගන්න පුළුවන්. ඊට අමතරව අපි MasterMind master class program යටතේ wealth management course එකක් අපි හඳුන්වලා දීලා තියෙනවා. දැන් batch 5 සහ batch 6 පටන් ගන්න. ඔයගොල්ලෝ දන්නවා graduation ceremonies අපි තියෙනවා, certificate එකක් ලබා දෙනවා. ඒ නිසා description එකේ අපි link එක දාලා තියෙනවා WhatsApp group එකක්. ඒකට සම්බන්ධ වෙලා තවත් details ලබා ගන්න පුළුවන් wealth management course එක සම්බන්ධයෙන්. ව්‍යාපාරයක් පටන් ගන්න සහ ආයෝජනය කිරීමෙන් ඔයගොල්ලෝ ලැබෙන ප්‍රතිලාභ සහ ඔයගොල්ලන්ගේ financial freedom එක ළඟා කරගන්නේ කොහොමද සහ මොනවද අපි කරන්නේ තව දීර්ඝ ලෙස අපි මේ program එක කතා කරනවා. ඒ නිසා ඔයගොල්ලෝට ආරාධනා කරනවා අපේ wealth management course එකට සම්බන්ධ වෙලා තව විස්තර සහ දැනුම අවබෝධය වැඩි කරගෙන හොඳ සාර්ථක කෝටිපතියෙක් වෙන්න කියලා. You will get a very good understanding about entrepreneurship and business opportunities as well as how to build your wealth when you join the wealth management course. විශේෂයෙන් අපේ හුඟක් කට්ටිය හරි කම්මැලි. ඒගොල්ලෝ ආස නිකන් සල්ලි ලැබෙනවා නම්. ඉතින් there is no easy way to make money unless you inherit the money. එම නිසා මම ඔයාලට ආරාධනා කරනවා මේ කියන ප්‍රශ්න ටිකට උත්තර හොයාගෙන යන ගමන් බිස්නස් එක කරගෙන යන්න. මොකද හැම එකටම අපිට උත්තර හොයන්න වෙන්නේ නැහැ. කරගෙන යනකොට තමයි අපිට උත්තර ලැබෙන්නේ. ඒක තව විදිහට කිව්වොත් අපි කන්දක් නගින්න ගියාම පල්ලේ හින්දා මේක ගොඩක් අමාරුයි කියලා අයින් වුණොත් ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා ඒ කන්දෙත් පොඩ නැගෙන තමයි ඉස්සරහට යන්නේ. ඉතින් අපි බලමු මොනවද මේ ප්‍රශ්න ටික කියලා. The 99% කියන ප්‍රමාණය actions ගන්නේ නැහැ. 1% කින් තමයි actions ගන්නේ. දැන් මේ 1% ප්‍රශ්න වලට මුහුණ දෙනවා. ඒ ප්‍රශ්න මොනවද? One question can be how do I start a business? ව්‍යාපාරයක් පටන් ගන්න කොහොමද කියලා.
what business should I start? මොන වගේ business එකක්ද පටන් ගන්නේ? තව ප්‍රශ්නයක් වෙන්න පුළුවන් what if I have no money to start? ගොඩක් කට්ටිය කියන දෙයක් තමයි මම ගාව සල්ලි නැහැ business එකක් පටන් ගන්න. what if I am not smart කියලා සමහර අය කියනවා. එයා smart නැත්තම් කොහොමද ව්‍යාපාරයක් පටන් ගන්නේ? what if I don't know anything about finance? මම finance ගැන මුකුත්ම දන්නේ නැත්තම්. ඒ ව්‍යාපාරයක් පටන් ගන්න finance knowledge එකක් නැත්තම් සමහර අය business එකක් පටන් ගන්නෙත් නැහැ. ඉතින් ඒ වගේ දේවල් ඔක්කොම අපි මේ wealth management course එකේ සහ මේ videos වලින් අපි කියලා දෙනවා. But it's good that you're asking these questions. ඔබ මේ ප්‍රශ්න ඔබෙන්ම අහන එක ඉතාමත් සුදුසුයි. මේ ප්‍රශ්න වල විසඳුම් ඔබ ගාවමයි තියෙන මිත්‍රවරුනි. ඒ නිසා ඉස්සෙල්ලා මේ ප්‍රශ්න ටික පිළිවෙලට ලියාගෙන ඒ ප්‍රශ්න වල පිළිතුරු one by one හොයාගෙන යන්න ඕනේ. සමහරට මේ හැම ප්‍රශ්නෙට උත්තරයක් නැති වෙන්න පුළුවන්. හැබැයි වැඩේ පටන් ගන්න. හැබැයි ව්‍යාපාරයක් පටන් ගන්න යනකොට අනිවාර්යෙන් ගැටලු එන්න පටන් ගන්නවා. ඒ ගැටලු වලට සාර්ථකව මුහුණ දෙන්නත් පුරුදු වෙන්න ඕනේ. මේ සමහර ගැටලු ඔපරේෂනල් ප්‍රොබ්ලම්ස් විදිහට එන්න පුළුවන්. ඒ නිසා මේකට ප්‍රිපෙයාර් වෙන්නත් සමහර අමාරුයි. ඒ නිසා මේ කරගෙන යනකොට ව්‍යාපාරයක් කරගෙන යනකොට එන ගැටලු වලට one by one සාර්ථක මුහුණ දෙන්න අවශ්‍ය වෙනවා. ඒකට සිටුේෂන් ඇනලිසිස් or සිටුේෂන් හැන්ඩ්ලින් කියන දේවල් ප්‍රගුණ කරගන්න අවශ්‍ය වෙනවා. And for the most of the problems මේ එන හුඟක් ප්‍රශ්න වලට පිළිතුරු අපි මේ wealth management course එකෙන් කියලා දෙනවා. ඊට අමතරව ඔයගොල්ලන්ට සමහර දේවල් automatically expert කෙනෙක්, mentor කෙනෙක්, coach කෙනෙක් හදාගෙන එයාගෙන් උත් මේවා හදාගන්න පුළුවන්. ව්‍යාපාරයේ ගැටලුව ප්‍රශ්න ඒ කියලා බය වෙලා හැංගිලා ඉන්න අවශ්‍ය නැහැ. ඔබ ධෛර්යමත්ම මේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න මනස සහ වටපිටාව සකස් කරගන්න අවශ්‍යම වෙනවා. Running a business is not for everybody. Running a business එකක් එන ව්‍යාපාරයක් පටන් ගන්න සාර්ථකව කරගෙන යන එක හැමෝටම කරන්න බෑ. හැබැයි ඔයගොල්ලෝ මේ challenge එක අරගෙන ගේමක් ගහන්න බලාපොරොත්තු වෙනවා නම් මම ඔයගොල්ලන්ට සුබ පතනවා. ඉතාමත් සාර්ථකව මේ දේවල් කරන්න ශක්තිය හා ධෛර්යය ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. And don't forget why you started at the first place is not because you wanted money. ඔබට මුදල් නෙමෙයි අවශ්‍ය උනේ. ඔබට අවශ්‍ය freedom එක, financial freedom එක ළඟා කරගන්න. ඒ නිසා ඒක අමතක කරන්නේ නැතුව ගේම් එක play කරන්න.